මේකේ තියෙන එකක් කර එකක් ගහන්න මෙන්න මේ විදිහට මේකේ AB කපල් එකක් යන්නේ ඉස්සරෝම් බලමු පළවෙනි කොටුවේ තියෙන ටෝන් එක I10 ඊළඟට L57 ඊළඟ I10 ඊළඟ I19 L57 I5 F24 I19 ඊට පස්සේ මෙතන ලෙවල් එක 12 11 7 9 11 9 11 10 පිච් එක 4 24 බිංදුව 12 24 බිංදුව 4 8 ඊළඟ ඩිකි බිංදුව ඍණ 15 ඍණ 3 බිංදුව ඍණ 15 ඍණ 3 බිංදුව බිංදුව ඊළඟට B එකේ ටෝන් ටික B එකේ තියෙන මෙතනයි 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 මේ දෙකයි 1 2 3 4 ඔය ටිකේ තමයි ටෝන් තියෙන්නේ B එකේ මේක බලන්න පළවෙනි I10 ඊළඟට I10 මෙතන I10 L27 L27 level එක 3 7 4 4 ඊළඟ පිච් එක 4 බිංදුව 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 ඩිකි බිංදුව බිංදුව 27 12 ඒ විදිහට තමයි මේකේ ටෝන් ටික තියෙන්නේ AB කපල් එක ඒ විදිහට දාගන්න ඔය විදිහට එන්න ඕන